Hello guys, welcome back to my YouTube channel. එන්න යම් මාත් එක්ක 2025 සැප්තැම්බර් මාසේ මගේ යාළුවොත් එක්ක කොහොමද ඒ බිසි මන්ත් එක සතුටින් ගෙවුනේ කියලා බලන්න. අපේ මේ ප්‍රැක්ටිකල් එක දවසේ ඉන්ටර්වල් එක ගෙවුනේ මෙන්න මේ විදිහට. දේව් අයියා කට්ටිය වට කරගෙන කතා කියනවා. නාරද අයියා නිදි. මම ඉතින් මේ හැමදේම බලාගෙන පැත්තකට වෙලා ඉන්නවා. ආ ඔයාලට කියන්න බැරි වුණානේ අපේ දේව් අයියා තමයි අපේ බොටනි ප්‍රැක්ටිකල් වල අපිට කුප්පි දාන අපේ සර්. අයියා say hi. Hi hi hi. Hi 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 කර කට්ටිය. නෑ බයින් බන්න මට්ටමේ එනවා. අපි දැන් ෆොටෝ එක ගමු. මේ අහන්නකෝ මේකේ ප්‍රැක්ටිකල් දවස් ඔක්කොම ජම්බල් වෙලා ෆොටෝස් එහෙම ඔක්කොම වීඩියෝ ක්ලිප්ස් තැනින් තැන ඔක්කොම මික්ස් වෙලා තියෙන්නේ. චුට්ට චුට්ට පුළුවන්. මගේ ටැමිල් යාළුවොත් එක්ක ඉඳලා මට කොඤ්චම් කොඤ්චම් ටැමිල් තෙරියුමා දැන්. ලැබ් එක ඇතුලේ මට ඉන්නේ හොඳට ඉගෙන ගන්න හොඳ ගුණ යහපත් යාළුවෝ ටිකක්. එයාලා ඉතින් අපි ඉගෙන ගත්ත දේවල් ඇත්තද කියලා ප්‍රැක්ටිකලි එන්වයරන්මන්ට් එක දිහා බල බල ස්ටඩි කර කර යනවා. බොටනි වල මං ආසම ප්‍රැක්ටිකල් එක තමයි ප්ලාන්ට් ඇන්ඩ් මෑන්. ඒකේ අපිට ඩයග්‍රෑම්ස් ඩ්‍රෝ කරන්න තමයි තිබ්බේ. පේනවද? පේනවද? කෝ දේව් ඔය පේන්නේ නැද්ද? එයාලා පේ හායිවත් කියන්න. හායිවත් කියන්න කෝ. ඒ කියනවා හායි හායි හායි. திருட்டு மொழியா இருக்குது அப்புறம் அது. ඒක ඩිලීට් කරන්න. අයියෝ අදට මූංචි පෙරසන. මගේ ඩ්‍රෝයින් පාර්ට්නර් තමයි අපේ නාරද අයියා. මම පුදුම වදයක් දුන්නේ. හැබැයි thank you මගේ වදේ ඉවසා දරාගෙන සිටියට. හිනා වෙන්න. කොහොම මේ පැත්ත හැරෙන්න? කොහොම හිනා වෙනවා? දේව් අයියට ඔළුව දාන්න කියන්න. දේව් ඔළුව දාපන්. ඔළුව දාපන්. වීඩියෝ එකක් මම මේ කරන්නේ. இது video short video short video. ඔව් අනේ. කට්ටිය පේනවද දන්නේ? පේනවද? මට පේන්නේ නෑ පේනවද කියලා. පේනවද? පේනවා පේනවා පේනවා. හරිද? ස්ටාර්ට් කරන්න. ස්ටාර්ට් කරන්න නෑ. ප්‍රැක්ටිකල් වලදී පාඩම් කරන්න මට ගොඩාක් උදව් කරන අපේ දේව් අයියවත් මම මෙතනදි ආදරෙන්ම මතක් කරනවා. වෙහෙසකරම දවස් කිහිපයක් ඉවර කරලා අපේ සීරෝ ප්ලාස්ටික් එකෙන් ඕගනයිස් කරලා තිබුණු මූවි ඩේ එක බලන්න ගියා CRC එකේ. ඊට පස්සේ අපි ගෝල් ෆේස් ගියා. ඇත්තටම 2025 අවුරුද්දේ මගේ ජීවිතේ මට හම්බුනේ පොසිටිව් වයිබ් එකක් තියෙන හරිම හොඳ යාළුවෝ. මං ඇත්තටම එයාලට ගොඩාක් ග්‍රේට්ෆුල් වෙනවා මේ වෙලාවේදී. ඒ සන්සෙට් එක මාරම ලස්සනයි එදා. මේ වෙලාවේ මගේ ලස්සනම ලස්සන වීඩියෝස් ෆොටෝස් අරන් දීලා මගේ කරදර ඉවසා දරා සිටි සියලුම යාළුවන්ට මම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී. ආ දැන් ඔයා බලනවා ඇති මේ ව්ලොග් එකේ ගවේෂක් කොයිද කියලා. ඇත්තටම එයා අපිට මිස් වුණා. එයා ආවේ නැහැ. දෝනිව මං ඊළඟ ව්ලොග් වලදී එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා. මේ තියෙන්නේ අපේ කැම්පස් එකේ නයිට් විව් එක. මමයි නෙත්මිලා දෙන්නයි තමයි ඉන්නේ. Behind the scene. මං එනවා එනවා සහභාගී වීම තමයි වැදගත් කියලා. Behind the scene දැන් 12:25. කොල්ලෙන්නේ. අර සෙක්සි ඉන්න. Guys. කියනවා. හ්ම්. දැන් ඔයාගේ චැනල් එකේ නමත් කියන්න. ඒක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ආ ඒක මං චැනල් එක වෙනස් කරලා නම. දැනට ඔයාලා ජානෝස් ජර්නල් කියන චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මෙයා යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දායි ඒකේ ලින්ක් එක. මං දාන්නේ. ළමයි ඔයාලා වික්‍රෝසා කියන YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් මං අදට ගිහින් එන්නම්. ආයෙ අලුත් ව්ලොග් එකකින් හම්බෙමු. බයි..